අයිබෝවන් කියලා පිළිගන්න ඔයාලුනේ Craetors ඉතින් කියන අලුත්ම වීඩියෝ එකකට. අද වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ ප්‍රිවියු එකේ පෙන්වනා වගේ වීඩියෝ එකක් Tamanටම කියලා හදාගන්නේ කොහොමද කියලා. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ මම ප්‍රිවියු එකේ පෙන්වනා වගේ වීඩියෝ එකක් හදාගන්න ඕන නම් ඔයාලා මේ Capcut ඉන්න app එක දාගන්න ඕනේ. මේක මම ඩවුන්ලෝඩ් කරන ඉතින් දැන් කියලා දෙන්නේ ඩවුන්ලෝඩ් ලින්ක් එක පාඩ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඩවුන්ලෝඩ් කරගත්තේ නැති අය ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒක ඕපන් කරගන්න. හරියට ඊට පස්සේ මේ වගේ තමයි එන්නේ. ඊට පස්සේ ආ මෙතන උඩ තියෙන new project කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයා කියන්නේ දැන් මේකට වීඩියෝ තමයි දාන්න ඕනේ අපි. ඒකින්ද ඔයා මේකෙන් කැමති ඔයාලට ලස්සනයි කියන හිතන වීඩියෝ සාමාන්‍යයෙන් 5-6ක් වුණා දාගන්න පුළුවන්. මම මෙතනට දෙකක් ඇඩ් කරගන්නවා ඔයාලට පෙන්නන්න ඕනේ හින්දා. හරියට මම මේ විදිහට මේ දෙක ඇඩ් කරගත්තා මම තෝරගත්ත දෙකක්. ඊට පස්සේ යාළුවනේ ඔයා මෙතන යට මේ බාර් එකේ ෆෝමැට් කියලා එකක් ඇති. ඒක ඔයා 9:16 හරි 16:9 හරි කැමති එකක් දෙන්න මම 9:16 දෙනවා. ඊට පස්සේ මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා ඇති. ඒ ලින්ක් එකට ගිහින් වීඩියෝ එකක් මගේ ටෙම්ප්ලේට් එක කියන්නේ මේකේ ටෙක්ස්ට් ටික මේ මම ඉෆෙක්ට් දාලා මම හදපු ටෙම්ප්ලේට් එකක් ඒක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මේක මෙතන තියෙන ඕවර්ලේ කියලා එක. ඇඩ් ඕවර්ලේ කියන එකට ගිහින් ඊට පස්සේ ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක තෝරන්න බෑ. ඊට පස්සේ දැන් තෝරගත්තට පස්සේ මේක ඔයා ගන්න zoom කරලා හදාගන්න. ඊට පස්සේ ආයේ ඕවර්ලේ එකට ටච් කරලා ස්පේස් කියන එක මෙතන තියෙන ස්පේස් කියලා එකක් නෑ. ඒක ටච් කරාම මේක ක්ලික් කරලා මෙතන තියෙන හැපතේ ලයිටන් කියලා බටන් එකක් ඒක දාලා හරිය දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙම ප්ලේ කරාම මේ අකුරු ටික යනවා පේනවා. හරියට ඊට පස්සේ ඔයාලට පිටිපස්සෙන් මේ දාලා තියෙන වීඩියෝ එක හරස් අත තියෙන. ඒකින්ද මේ ඔයා මේක මේ කියන්නේ මම හරව ගන්න කියන්නේ මේ හරස් අත තියෙන ගන්න සාමාන්‍ය පේන විදිහට හරව ගන්න එක. ඊට පස්සේ අනිත් එකත් මගේ එහෙම තමයි තියෙන එකක්. ඒකින්ද මම ඒකත් හරව ගන්නවා. මේකේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක තමයි මේ වීඩියෝ එක මම අර ටෙම්ප්ලේට් එක මගේ ටෙක්ස්ට් ටෙම්ප්ලේට් එක ඉන්නේ. ඒකින්ද ඔයා මේක අවශ්‍ය ගානට තියලා ගානට හදාගන්න. ඊට පස්සේ මේක ඩිලීට් කරන්න ඔයා. කියන්නේ වැඩිපුර කෑල්ල ඩිලීට් කරලා ගානට මෙහෙම හදාගන්න. මම මෙහෙම හදාගත්තා. ඊට පස්සේ මේක හදාගත්තට පස්සේ මෙහෙම එනවා. ඊට පස්සේ ඔයාලා දැන් මෙතන මේ වීඩියෝ දෙකක් අතර ඔයා හැමතැනම මොකක් හරි දැන් ට්‍රාන්ස්ලේෂන් එකක් දාගන්න. ඒ කියන්නේ මෙතන තියෙනවා. එතන ඒ දෙක අතර මාක් එකක් තියෙනවා. ඒ ක්ලික් කරාම මෙන්න මේ වගේ තමයි ඔයාලා මෙතන හොඳයි කියන එකක් දාගන්න පුළුවන්. මම මේක දාලා ක්ලික් කරනවා. හරියට මේ ඔක්කොම හදාගත්ත පස්සේ අපි දැන් වීඩියෝ හදලා ඉවරයි. ඔයාලට කැමති නම් මේ අන්තිම එන්ඩින් කෙන එක ඩිලීට් කරලා දාන්න පුළුවන්. හරියට දැන් ඔයාලට මෙතන උඩ එක්ස්පෝර්ට් මාක් එක ක්ලික් කරලා මේක එක්ස්පෝර්ට් කරගන්න තියෙන්නේ. හරියට නම් අලුත් දවසක හම්බ වෙන්න බලාපොරොත්තු වෙන අද සමගන්නවා මේ Craetors.